හට්ටියෙන්නේ වැඩිය කොට උදේ ආරුවනේ මේ හත හත අමාරන තමයි මේ වෙලාව පරක් වැඩිද පරක් වැඩි වැඩිනේ කතාවද ආසිය කිලෝ ආසිය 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 කිලෝ ආසිය ආසිය කිලෝ මේ කේවල් හරි හිටවයි තියෙන්නේ ආසිය කිලෝ ආසිය කිලෝ තුනක් තියෙනවා ගන්න මල් මල් ආසිය කිලෝ ආසිය කිලෝ ආසිය කිලෝ රජින් කරන්නේ කන්න දෙන්නේ මාරුද ආසිය කිලෝ ආසිය කිලෝ තියෙනවා වහලා දෙනවා හා වහලා නේ කැම්පස් ඉවරයි. කැම්පස් ඉවරයි නේ. මේ මේ මාස රස්තන පොඩි වලදී